හොඳයි. ලයිට් බීට් YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ ගොඩක් යාළුවෝ මගෙන් අහපු දෙයක්. ඒ තමයි සින්දු වලට ප්ලේ කරද්දි මේ රෝලින් දාන්නේ කොහොමද කියන එක. රෝලින් අපි පොඩි රෝලින් ගැන කලින් වීඩියෝ කරා. ඒ වුණාට යාළුවෝ ගොඩක් අහලා තිබුණා මේ සින්දු වල තියෙන එක තබ්ලා රෝල් ඩොල්කි රෝල් කොහොමද දාන්නේ කියලා. ඒ රෝල් වලට අපේ අත් දෙක හදාගන්න විදිය ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. හොඳයි. ඔයා අපේ කලින් වීඩියෝස් බලලා නැත්නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ඔක්කොම වීඩියෝස් ටික පිළිවෙලට. මොකද මුලින් ඉඳන් ඉගෙන ගන්න ඕන වෙන ඔක්කොම දේවල් ගොඩාක් ලස්සනට පිළිවෙලට අපි දාලා තියෙන වීඩියෝස් වලින්. ඒ වීඩියෝස් ටික ඔක්කොම පිළිවෙලට දැන් බැලුවා නම් ඔයාට පුළුවන් ඕනම සින්දුවකට ඕන විදිහකට ප්ලේ කරන්න. අපේ පළවෙනි වීඩියෝ එකම දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒකෙන් තින්නේ බේසික් නෝට් කොහොමද ඔයගොල්ලෝ ප්ලේ කරන්න ඕනේ. මේ Darbuka එක ප්ලේ කරද්දී අපිට ඕන වෙන බේසික් නෝට් ගැන. දෙවෙනි වීඩියෝ එක තියෙන එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන්නේ Darbuka එකේ බේසික් බීට් එක. කොහොමද 6/8 බීට් එක, 4/4 බීට් එක ඒ ටික ගැන ගොඩක් හොඳ පැහැදිලි කිරීමක් තියෙනවා. ඊට පස්සේ තබ්ලා බීට් කොහොමද ප්ලේ කරන්න කියන එක ගැනත් තියෙනවා. ඒකේ ගොඩක් අපිට වටිනම 4/4 බීට් එකක් ගැන තියෙනවා. ඊට පස්සේ කොංගෝ බීට් ප්ලේ කරන්නේ කොහොමද කියලා තියෙනවා. ඊට පස්සේ 6/8 බීට් එක ප්ලේ කරන්නේ කොහොමද කියලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඕල ඒකත් බලන්න. ඊට පස්සේ අලුතෙන්ම පුරුදු වෙන කෙනෙක් කොහොමද පුරුදු වෙන්න ඕනේ කියලා අපි දාලා තියෙන වීඩියෝ එකක්. ඒක ඇත්තටම අලුතෙන්ම පුරුදු වෙන කෙනෙක් විතර නෙමෙයි. ඔයා ප්ලේ කරන කෙනෙක් නම් ඔයාට ප්ලේ කරද්දී ඉර වෙනවා නම් ප්ලේ කරනකොට අත් දෙක ඉර වෙනවා නම් රෝලින් දාති ඉර වෙනවා නම් මේ වීඩියෝ එක බලලා ඔයා එක්සර්සයිස් ටික පුරුදු වුණා නම් ඔයාට හොඳට ඔයාගේ ප්ලේයින් හදා ගන්න පුළුවන්. ඒත් එක්කම කොංගෝ බීට් ගැන ස්ලෝ සින්දු වලට ප්ලේ කරන්න ඕන විදිය ගැන එක විදිහේ වීඩියෝස් ගොඩාක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වීඩියෝස් ටිකත් ඔයගොල්ලෝ බලලා මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයගොල්ලන්ට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. හොඳයි. පළවෙනි එක්සර්සයිස් එක ඉන්නේ මේ විදිහට. මේක බොහොම ලේසි ප්ලේ කරන්න. අපේ අත් දෙකේ එහෙම ඇඟිලි හතර ලං කරලා තියාගෙන මුලින්ම හුරුවතින් ටච් එකක් දෙනවා. ඊට පස්සේ හුරු නැති අතින් ටච් එකක් දෙනවා. ආයෙත් හුරුවතින් ටච් එකක් දෙනවා. ආයෙත් හුරු නැති අතින් ටච් එකක් දෙනවා. මේ විදිහට. මේක ප්ලේ කරන්නේ අපේ මැණික් කටුවෙන් යට කැල්ලෙන් තමයි ප්ලේ කරන්නේ. මේ ටික ඔක්කොම අතේ උඩ ටික ඔක්කොම රිලැක්ස් පිට තියෙන්න ඕනේ. මැණික් කටුවෙන් යට ටිකෙන් තමයි ප්ලේ කරන්නේ මෙතනින්. මෙහෙම. මුලින්ම ස්ලෝ පැට්‍රිස් කරලා ඊට පස්සේ ටික ස්පීඩ් කරගන්න. හොඳයි. ඊළඟ එක්සර්සයිස් එක කියන්නේ මේ විදිහට. මේක ප්ලේ කරන්න අපේ හුරු නැති අතින්. ඒ කියන්නේ වමත් එක්කෙනෙකුට නම් දකුණු අත, දකුණත් එක්කෙනෙකුට නම් වම් අත. හුරු නැති අත මෙහෙම ඇඟිලි තුනක් ලං කරලා දෙනවා. අනිත් ඇඟිල්ල ඈත් කරලා දෙනවා. මුලින්ම මේ ඇඟිලි තුනේ ටච් එකක් දෙනවා වෙලම් එකට. ඊට පස්සේ මේ තනි ඇඟිල්ලෙන් මේ ඇඟිලි තුනෙන් ටච් එක දීපු දැනටම ටච් එකක් දෙනවා. මේක ටික ස්පීඩ් එක වැඩි කරගන්න ඕනේ. හොඳයි. ඊළඟ එක්සර්සයිස් එක ඒක අපි කලින් කරපු එක්සර්සයිස් එකේම අනිත් පැත්ත තමයි එක්සර්සයිස් එක කරන්නේ මේ විදිහට එන්නේ. මේකත් අපි හුරු නැති අතින් ප්ලේ කරන්න ඕනේ. මේකෙත් මෙහෙම ඇඟිලි තුන ලං කරලා අනිත් ඇඟිල්ල ඈත් කරලා මුලින්ම තනි ඇඟිල්ලෙන් ටච් එකක් දෙනවා වෙලම් එකට. ඊට පස්සේ ඇඟිලි තුනෙන් ඒ වෙලම් එකට තනි ඇඟිල්ලෙන් ටච් එක දීපු දැනටම ටච් එකක් දෙනවා. මේක ටික ස්පීඩ් එක වැඩි කරගන්න ඕනේ පැට්‍රිස් කරගෙන යනකොට. හොඳයි. ඊළඟ එක්සර්සයිස් එක කියන්නේ මේ විදිහට. මේකත් අපේ හුරු නැති අත මේ විදිහට ඇඟිලි තුනක් ලං කරලා ඇඟිල්ලක් ඈත් කරලා තියෙනවා. මුලින්ම ඇඟිලි තුනෙන් ටච් එකක් දෙනවා. ඊට පස්සේ මේ තනි ඇඟිල්ලෙන් ටච් එකක් දෙනවා එතනට. ඊට පස්සේ මේ හුරුවතින් ටච් එකක් දෙනවා. ඊට පස්සේ මේ ඇඟිලි තුනෙන් ආයෙත් ටච් එකක් දෙනවා. මේ විදිහට 2 3 4 1 2 3
ඊළඟ එක්සර්සයිස් එක කියන්නේ මේ විදිහට මේකේ අපේ හුරු නැති අත මේ විදිහට තමයි තියාගන්නේ. මුලින්ම තනි ඇඟිල්ලෙන් ටච් එකක් දෙනවා වෙලම් එකට. ඊට පස්සේ අපේ හුරු අතින් ටච් එකක් දෙනවා. ඊට පස්සේ ඇඟිලි තුනෙන් ටච් එකක් දෙනවා. ඊට පස්සේ ආයෙත් තනි ඇඟිල්ලෙන් ටච් එකක් දෙනවා. ඊට පස්සේ ආයෙත් හුරු අතින් ටච් එකක් දෙනවා. ඊට පස්සේ ඇඟිලි තුනෙන් ආයෙත් ටච් එකක් දෙනවා. මේ විදිහට 1 2 3 4 5 6 මුලින්ම තනි ඇඟිල්ලෙන් ටච් එකක් දෙනවා. ඊට පස්සේ අපේ හුරු අතින් ටච් එකක් දෙනවා. ඊට පස්සේ මේ ඇඟිලි තුනෙන් තනි ඇඟිල්ලෙන් ටච් එකක් දීලා ටච් එකක් දෙනවා. ඊට පස්සේ ආයෙත් තනි ඇඟිල්ලෙන් ටච් එකක් දෙනවා. ඊට පස්සේ අපේ හුරු අතින් ආයෙත් ටච් එකක් දෙනවා. ඊට පස්සේ මේ ඇඟිලි තුනෙන් ආයෙත් ටච් එකක් දෙනවා. මේ එක්සර්සයිස් එක ගොඩක් වටිනවා මොකද මේ ගොඩාක් රෝල් ප්ලේ කරන්න තියෙන මේ එක්සර්සයිස් එකෙන් තමයි නිසා හොඳට මුලින්ම හිමින් පැට්‍රිස් කරලා ඊට පස්සේ ටික ටික ස්පීඩ් එක හදා ගන්න. හොඳයි. ඊළඟ එක්සර්සයිස් එක කියන්නේ මෙහෙමයි. මේකේ පළවෙනි ටික අපි කලින් ප්ලේ කරපු එක්සර්සයිස් එකම තමයි. මේ විදිහට. අපේ හුරු නැති අතින් තනි ඇඟිල්ල ටච් එකයි හුරු අතින් ටච් එකයි ඊට පස්සේ ඇඟිලි තුනෙන් ටච් එකයි ඊට පස්සේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි ඊට පස්සේ ආයෙත් හුරු අතින් ටච් එකයි ඊට පස්සේ මේ ඇඟිලි තුනෙන් ආයෙත් ටච් එකයි ඊට පස්සේ මේකේ අන්තිමට ආයෙත් මේ තනි ඇඟිල්ලෙන් ටච් එකකුයි හුරු අතින් ටච් එකකුයි කරනවා. එතකොට මේ විදිහට තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි ආයෙත් තනි ඇඟිල්ලෙන් ටච් එකයි ආයෙත් හුරු අතින් ටච් එකයි ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි ඊට පස්සේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි ඊට පස්සේ හුරු අතින් ටච් එකයි මේ විදිහට. හොඳයි. ඊළඟ එක්සර්සයිස් එක. ඒ කියන්නේ මේ විදිහට මේකේ එක්සර්සයිස් එකේ පළවෙනි කෑල්ල එන්නේ මේ විදිහට අපේ හුරු අතින් මුලින්ම ඕපන් එකක් ඊට පස්සේ ඇඟිලි තුනෙන් ටච් එකක් ඊට පස්සේ තනි ඇඟිල්ලෙන් ටච් එකක් ඊට පස්සේ හුරු අතින් ටච් එකක් ඊට පස්සේ ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකක් ඊට පස්සේ ආයෙත් තනි ඇඟිල්ලෙන් ටච් එකක් ඊට පස්සේ ආයෙත් හුරු අතින් ටච් එකක් මේ විදිහට ඕපන් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි ඊට පස්සේ ආයෙත් තනි ඇඟිල්ලෙන් ටච් එකයි ආයෙත් හුරු අතින් ටච් එකයි මේ විදිහට එතන එක්සර්සයිස් එකේ පළවෙනි කෑල්ල. ඊට පස්සේ කෑල්ල එන්නේ මේ විදිහට. අපි කලින් ප්ලේ කරපු එක්සර්සයිස් එකම තමයි. ඒකේ ඒක අපි කලින් ප්ලේ කරපු එක්සර්සයිස් එක මේකේ 3 සැරයක් ප්ලේ වෙන්න ඕනේ. මේ විදිහට.
තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරුවතින් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි. ආයෙත් තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ආයෙත් හුරුවතින් ටච් එකයි. ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි. ආයෙත් තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ආයෙත් හුරුවතින් ටච් එකයි. මේකේ ඒ වගේ තුනක් වදිනවා. දැන් අපි කෑලි දෙකම එකතු කරගමු එක්සර්සයිස් එකේ. ඒතකොට මේ විදිහට හොඳයි. අද අපි කියලා දුන්නේ සින්දු වලට ප්ලේ කරනකොට රෝලින් දාද්දී අපි කොහොමද අපේ අත් දෙක හදාගන්නේ කියලා. මොකද රෝලින් දානකොට අපිට එක සැරේම රෝලින් බීට් ප්ලේ කරනවා වගේ බලලා ප්ලේ කරන්න බෑ. එහෙම ප්ලේ කරන්න පුළුවන් රෝලින් උත් තියෙනවා. දැන් මේ වගේ ගොඩක් අමාරු රෝල් අපි ප්ලේ කරපු ජාතිය රෝල්. ඒවා එක සැරේ ප්ලේ කරන්න බෑ. අර එක්සර්සයිස් ටික කරලා බොහොම පිළිවෙලට ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරලා තමයි මේ රෝලින් ප්ලේ කරන්න ඕනේ. ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන තරමට තමයි මේ රෝලින් ඔයගොල්ලෝ පර්ෆෙක්ට් ප්ලේ කරන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝ එක බලලා හොඳට මේ ලෙසන්ස් හොඳට ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ප්ලේයින් පර්ෆෙක්ට් හදාගන්න පුළුවන්. එහෙනම් හොඳයි. මේ වගේ වීඩියෝස් බලන්න ඔයගොල්ලෝ මේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එක click කරලා තියාගන්න අපේ වීඩියෝ එකක් දාපුවා ඔයගොල්ලෝ notification එන්න. ඉතින් මේක යාළුවෝ අතර share කරන්න ඔයගොල්ලන්ගේ අදහස් අනිවාර්යෙන් අපිට comment කරන්න. අපේ Facebook page එකට like එකක් දාන්න. ඔයගොල්ලන්ගේ අදහස්. ඒකටත් අපිට message එකක් දාන්න.